රටේ මිනිස්සු ආගම වෙනුවෙන් ඡන්දය දුන්නා. මේ රටේ මිනිස්සු ජාතිය වෙනුවෙන් ඡන්දය දුන්නා. එක එක කාලෙට එක එක නායකයෝ අපි ආගම රකින්නවා, අපි ජාතිය රකින්නවා, අපි රට රකින්නවා කියලා. රටේ මිනිස්සු තරි මුන් ජාතිය රකේ, මුන් ආගම රකේ, මුන් රට හදයි, මුන් රට දියුණු කරයි, මේ රටේ පන්සිල් සුරකින සමාජයක් හදයි කියලා විශ්වාස කරලා මුන්ට ඡන්දෙ දුන්නා. ජයාට ඡන්දෙ දුන්නා, ප්‍රේමදාසට ඡන්දෙ දුන්නා, චන්ද්‍රිකාට ඡන්දෙ දුන්නා, මහින්ද රාජපක්ෂට ඡන්දෙ දුන්නා, සිරිසේනට ඡන්දෙ දුන්නා, පොන්සේකාට ඡන්දෙ දුන්නා, ගෝඨාභයට ඡන්දෙ දුන්නා. හැබැයි මේක පරබල්ලෙක්වත් තමන්ගේ යුතුකම හරියට කරේ නැහැ. දැන් මුළු රටම එක හඬට එකතු වෙලා ඉන්නේ හොරු වෙලවන්. මිනිස්සු හරි, මිනිස්සු බඩගින් ඉන්නේ, මිනිස්සු හාමතේ, පන්සලේ හාමුදුරුවොත් උන්ගේ පැවැත්මට මේ අමන ජඩ දේශපාලුව හොඳයි කිය ගියා. මිනිසු රවටමින් මිනිස්සුගේ ඡන්දය උන්ට අරන් දුන්නා. හාමුදුරුව පෝසත් වුණා, පූජකයා පෝසත් වුණා, දායකයා හාමති, දායකයා බඩගින්නේ. දැන් අද පන්සලට හාමුදුරුවන්ට කුද ගහ ගන්න කියලා, පල්ලියට කෝවිලට කුද ගහ ගන්න කියලා රටේ මිනිස්සු හොරු එලවන්න ජාතික ජන බලවේගයට එකතු වෙලා තියෙනවා. ජාතික ජන බලවේගයට එකතු වෙලා තියෙනවා. ඒකට මගේ උපරිම සහයෝගය දෙන්න. මොකද සිවුරක් දරාගෙන හොරුන්ට කඩේ යන්න බෑ. සිවුරක් දාගෙන හොරුන්ට කඩේ යන්න බෑනේ. රටේ මිනිස්සු බඩගින්න ඉන්නකොට අපි කොහොමද මුට කතරේ ගහපියව කියන්නේ? අපිත් ඔකට සම්මාදන් වෙලා උදව් කරානේ. අපිට වද දෙන්න එපා. රනිල් උඹට කියන්නේ, මහින්ද උඹට කියන්නේ, සජිත් උඹට කියන්නේ, බල හැම එකාටම එහෙම මෙහෙට පයින්නවා ගෙම්බ වගේ, ගෙහින් එහෙම මෙහෙට පයින්නවා ගෙම්බ වගේ. කිසි ප්‍රතිපත්තියක් නැති ජාතිය. සම මම් මේ රටේ මිනිසුන්ට කියන්නේ ඇති වෙන්න හර නැති වෙන්න හරි ගහපියව් මාලිමාවට. වෙන සරණක් වෙන පිටක් අපිට නැහැ. මට ඕන එකම දෙයයි මේ රටේ මිනිස්සු තුන් වේල කාලා බාල බෙහෙත් නැතු හොඳ බෙහෙත් ටිකක් බීලා නිරෝගීව සන්තෝෂයෙන් ඉන්නවා දැකීම. ඒ වෙනුවෙන් මගේ උපරිම සහයෝගය රටේ මිනිස්සු වෙනුවෙන් මම ලබා දෙන්න. පෙරවන් සරණයි.